ආයිබෝන් වල හැමෝටම ප්‍රාර්ථනා කරනවා සුබ දවසක් වෙන්න කියලා. ඔන්න ඉතින් රසම රස පෑස්ට් එකක් තමයි අද අරගෙන ආවේ. හරිම ලේසියෙන් හදාගන්න පුළුවන්. ඒ වගේම මේකට චූටි දේවල් ටිකක් තමයි අවශ්‍ය වෙන්නේ. ඉක්මනින්ම හදාගන්න පුළුවන් රෙසිපි එකක්. අපි බලමු මේක කොහොමද හදාගන්නේ කියලා. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයා තවමත් මාලි සිල්වාගෙන මගේ YouTube channel එක subscribe කරලා නැතිනම් subscribe කරන්න. ළඟින්ම තියෙන notification bell එකත් all දාලා තියාගන්න. ඉතින් ඔයාලා දැක්ක මෙතනට අවශ්‍ය වෙන්නේ මොනවද කියලා කැරට් බෝන්චි සහ ලුණු කොළ ටිකක් ඒ වගේම cooking oil වර්ගයක් ඔයාලා කැමති ඒ වගේම සුදු ලුණු ඉඟුරු ටිකක් ගාගෙන සහ chicken ටිකක් අවශ්‍ය වෙනවා. ඔයාලා කැමති පාස්ටා වර්ගයක් ඔයාලට පුළුවන් මේකට එකතු කරගන්න. පාස්ටා ටික මම තම්බලා පැත්තකින් තියාගෙන තියෙන්නේ. ඉතින් ඔයාලා දන්නවා තම්බ ගන්න ක්‍රමය. ඊට පස්සේ ගාගත්තු සුදු ලුණු ඉඟුරු ටික මම මේ විදියට තෙලේ ටෙම්පරාදු කරලා සාමාන්‍ය බාගෙට බැදලා තමයි මේ කැරට් ටික අයින් කරගන්නේ. ඉතින් කැරට් ටික අයින් කරගෙන අනිත් තෙලවලු වදින්න ඕනේ නැහැ දැම්මම. කැරට් ටිකක් ඝනකම නිසා අපි ඒක ඉස්සෙල්ලා බැදලා අයින් කරගෙන ඊට පස්සේ හීනියට කපාගත්තු chicken මේ විදියට එකතු කරගන්නවා. මම මේකට අරගෙන තියෙන්නේ කටු ඉවත් කරපු chicken තමයි. ඉතින් ඔයාලා කැමති නම් කැමති විදියට chicken ගන්න පුළුවන්. මෙතන ප්‍රමාණය ඔයගොල්ලෝ කැමති තරමක් ඔයාලට ගන්න පුළුවන්. ඉතින් වැඩියෙන් chicken තියෙනවා නම් අපිට පෝෂණීය අතින් ඉහළයි අපේ ආහාර වේල. මම මෙතන ටිකක් වැඩිපුර chicken එකතු කරගෙන තියෙනවා පාස්ටා ප්‍රමාණයටම. ඒ කියන්නේ පාස්ටා grams 300 නම් chicken උත් grams 300ක් ඒ විදිහට තමයි එකතු කරගෙන තියෙන්නේ. මේ විදිහට හොඳින් බැදගෙන සාමාන්‍ය විනාඩි 4ක් විතර බැද ගන්නකොට අපිට මේක ඇති වෙනවා. ඊට පස්සේ මේකට අපි කලින් බැදගත්තු කැරට් ටික සහ ඒ වගේම බැදගත්තේ නැති අනිත් එළවලු වර්ග දෙක එකතු කරගන්නවා. ඒ කියන්නේ ලුණු කොළ සහ බෝන්චි ටික මේ විදිහට එකතු කරගෙන හොඳින් කලවම් කරගන්නවා. අපිට මේකට අවශ්‍ය වෙනවා ඩාර්ක් සෝයා සෝස් ටිකක්. ඔයාලා කැමති සෝස් වර්ගයක් එකතු කරන්න පුළුවන් සෝයා සෝස්. වෙන කිසිම ස්පයිස් එකක් එකතු කරගන්නේ නැහැ මම මේකට. ඉතින් ඔයාලා කැමති නම් මේකට රොස්මෙරි ටිකක් එකතු කරගන්න පුළුවන්. ඒ වගේම මම මේකට සීනි ටිකක් ලෑස්ති කරගෙන තියෙනවා මේස හැඳි එකමාරක් විතර. ඒක තමයි මම එකතු කරගන්නේ. දැන් අපිට මේක විනාඩි 4ක් විතර අපි දැන් කලවම් කරගෙන තියෙන. ඊට පස්සේ ඔයාලා කැමති සෝයා සෝස් වර්ගයක් මේකට එකතු කරගන්න. එකතු කරගෙන මම මේකට සීනි මේස හැඳි එකමාරක් එකතු කරගෙන හොඳින් කලවම් කරගෙන ඊට පස්සේ තමයි තම්බගත්තු පාස්ටා ටික එකතු කරගන්නේ. ඉතින් මේ පාස්ටා එහෙම නැත්නම් මැකරෝනි ඔයගොල්ලෝ තම්බ ගන්නකොට මේ ලස්සනම ලුණු සහ තෙල් ටිකක් එකතු කරලා තම්බ ගන්නවන ගොඩක් බෙරි වෙන්නේ නැති වෙන්න තම්බ ගන්න. මොකද මෙතනක් විනාඩි 3ක් 2මාරක් විතර තැම්බෙන නිසා ඔයාලා දන්නවා තම්බ ගන්න ඕන ක්‍රමය. ඉතින් තම්බගෙන වතුර බේරෙන්න පැත්තකින් තියලා තමයි දැන් තියෙන්නේ. ඊට පස්සේ සීනි එකතු කරගත්තා. හරිම ලේසි ඒ වගේම රසවත් හොඳම සුවඳට රසට දෙන රෙසිපි එකක් තමයි. මේක විනාඩි 10ක්වත් යන්නේ නැහැ ඔයගොල්ලන්ට හදාගන්න. ඉක්මනින් ඔයාලට කෑම වේලක් හදාගන්න අවශ්‍ය වෙලාවට මේ වගේ උදේ ආහාරයකට ඒ වගේම හවස රාත්‍රී ආහාරයකට ඒ වගේම දවල් ආහාරයකටත් මේක සුදුසුයි. මොකද මෙතන ප්‍රෝටීන් එළවලු හැම දෙයක්ම අඩංගු වෙලා තියෙනවා. ඒක නිසා ඔයාලට කැමති විදිහකට මේක ප්‍රයෝජනෙට ගන්න පුළුවන්. ඉතින් මම ඔන්න දැන් පාස්ටා ටික එකතු කරන්න තමයි යන්නේ. මේ විදිහට එකතු කරලා විනාඩි 3ක් විතර කුක් කරගත්තාම ඇති. ඒකයි මම කියේ සම්පූර්ණ මේක බෙරි වෙන්න තම්බ ගන්න එපා. බෙරි වෙන්න තම්බ ගත්තොත් ඔයාලට මේක රසට අපිට අවශ්‍ය ප්‍රමාණයට ගන්න බැරුව යනවා. බාගෙට වගේ තමයි තම්බ ගන්න ඕන. දැන් මේ විදිහට විනාඩි 4ක් විතර කලවම් කරපුවම අපේ මැකරෝනි එහෙම නැත්නම් පාස්ටා එක අපිට හොඳ ගානට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලා කැමති ප්‍රමාණයක් මේ විදිහට එකතු කරගන්න. මම බාගෙට භාගයක් තමයි එකතු කරගෙන තියෙන්නේ. ප්‍රමාණයෙන් ඔයගොල්ලෝ කැමති ප්‍රමාණය දාගන්න පුළුවන්. අංග සම්පූර්ණ පෝෂක පදාර්ථ වලින් heavy ආහාර වේලක් කියන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ ඉක්මනින්ම වටිනා රෙසිපි එකක් ඔයාලගේ ආහාර වේලට එකතු කරගන්න. මම හිතනවා මේක ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා. වැදගත් වුණා නම් තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. ඔන්න ඉතින් හදාගෙන ඉවරයි. රස බලන්න තමයි යන්නේ. නැවත මතක් කරනවා ඔයා තාමත් මාලි සිල්වා කියන මගේ YouTube channel එක subscribe කරලා නැතිනම් subscribe කරන්න. ළඟින්ම තියෙන notification bell එකත් all දාලා තියාගන්න. එතකොට තමයි මගේ වටිනා වීඩියෝ එකක් ඔයාලට ඉක්මනින්ම ලබා ගන්න පුළුවන් වෙන්නේ. හැඳි සිටියට ගොඩක්ම ස්තුතියි. අමුම තවත් රසබර වීඩියෝ එකකින් ඉන්න. Don't forget subscribe and like share. Thank you for watching my video. God bless all my friends. See you next video. Bye bye.